බලන්න දුවේ පුතේ අපූරු අලුත් සතෙක් මරුසු පිලාමියයි කියලා මෙයාගේ නම තිබුණේ පොතේ. ඩඟරවලි ගලපවා නැර අලුත් නමක් පට බඳිතේ. ඩඟරවලි ගලපවා නැර අලුත් නමක් පට බඳිතේ. පිය යට කිමිදෙනවා අහසේ ඉගිලෙනවා කොටියෙක් වගේ පුල්ලි ඇතේ දිග වලිගය කසය වෙතේ. වලිගෙ බලෙන් දඟර වලිග විස්කම් පෙන්නයි දසතේ. වලිගෙ බලෙන් දඟර වලිග විස්කම් පෙන්නයි දසතේ. ගහෙන් ඉඳලන් ඇති වෙලාද මේ වගේ ගඟකට පනින්නේ? ඒක නෙවෙයි මෙතන ඇත්ත පේනවාද මාළු රොත්ත? දඟර වලිග ලපවානර දඟර වලිග ලපවානර ගඟ දිය යට හරිම හැඩයි වානර තෙම ඉව අල්ලයි. මාළු පැටව් බයේ ගැහි වඳුරු පැටව් කුස සරු වෙයි වඳුරු පැටව් කුස සරු වෙයි. වඳුරු පියා කුස පුරවයි වඳුරු පියා කුස පුරවයි. බලන්න පවුලේ සමගිය බිරින්දටත් මාළු දෙනවා. සමහර තැන්වල උදවිය බිරින්දගෙත් මාළු කනවා. මේවන් අපට හොඳ පාඩම් ගේ දොර සමගිය වඩන්න. ගේ දොර සමගිය රැකුණොත් මුළු පවුලට හැක දිනන්න. කවුරුද කැලයට එනවා දඟර තනිව විමසනවා. ලොකු වාහනවල ආවත් වඳුරට නම් සැක බොහෝ වෙත්. ඈ? හෝ මෙතන පිරමීඩයක් නෑනේ. මට නම් විශ්වාසයි කොහේ හරි මේ කැලේ තියෙනවා තියෙනවමයි. කලබල වෙන්න එපා මේ ළඟම තියෙනවයි කියලායි මට හිතෙන්නේ. සොයන්නාට සම්භ වේ. එන්නකෝ එන්නකෝ. අර තියෙන්නේ. හරි පුදුම පිරමීඩයක් නේද හැරීමේ? ලොක්කා මටත් පුරාවස්තුවක් ලැබෙයිද? මේ අහනවා. මෙතෙන්ට වෙලා කට අරගෙන බලන් ඉන්නේ නැතුව ගිහින් හොයනවා පරණ ශිෂ්ටාචාර වලට අයිති මොනවා හරි මේ පිරමීඩ ඇතුලේ තියෙනවද කියලා. මයි මෙතුමියයි අවුරුදු 10ක් තිස්සේ මේ ගැන හොයනවා. ඔහෙ දන්නවද? ඔහෙ එක්කගෙන ආවේ ඕපදූප හොය හොයා ඉන්න නෙමෙයි. ගිහින් කිව්ව වැඩේ කරනවා. ඔහොම කේන්ති ගත්තොත් ඉක්මනට ඔයා වයසට යයි ලොක්කා. කේන්ති ගන්න එපා හැරී, ඔයා නාකි වෙයි. මට විශ්වාසයි මෙයා අපේ වැඩේ හරියට කරලා දෙනවමයි. එයා අපේ පර්යේෂණ ගැන දන්නේ නෑනේ. දැන් සමාව දෙන්න. කරනවා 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 කරනවා. ඔයා කියන ඕන දෙයක් කරනවා මෙයා අනිවාර්යයෙන්ම. <laughs> ඔන්න මං සමාව දෙන්නම්. අබ්බයි. මං කැමති නෑ පරීක්ෂණය විනාශ කරනවාට. එහෙම කියන්න එපා. මාත් පුරාවිද්‍යාව ගැන දන්නවා. මං වැඩක් කළොත් කිරි ගහට මෝල් බෑ යනවා. දුවපන් අපේ පට්ටාරයා. අඬන්න එපා පුතේ, අපි එනවා, අපි එනවා. අඬන්න එපා. තාත්තෙත් එනවා. අනේ. අඬන්න එපා පුතේ, අපි ළඟයි, අපි ළඟම ඉන්නවා. ආ, එන්න පුතේ, එන්න. අඬන්නේ අඬන්න එපා පැටියෝ, අම්මි ළඟනේ. ආ ආ ආ බඩගින්නට කොහෙද? අඬන්න එපා. කිරි බෝතලුත් අරගෙන ඇවිල්ලා. මේ බලනවා යාළුවා, පේනව නේද? අත දරුවෙක් එක්ක ගමනක් යනකොට ඕන කරන ඔක්කොම දේවල් අරගෙන යන්නට ඕනමයි. දෙයියෝ දුන්නු බබා දැන් දොයිය ගන්න බඩ පිරුණනේ. හුඹා හුඹා. ආ කොහොමද? ඔයගේ පැත්තේ වැඩ ඔක්කොම ඉවර කළාද? ඉවරයි. මේ කූඩාරම් ගහන එකත් කලාවක්. හැමෝටම හරියට කරන්න බෑ මේ වගේ. සංසාර පුරුද්දෙන් මේව කරන්නේ මං. ආ හොඳයි, බොහොම හොඳයි. හොඳ වැඩකාරයෙක්. පළවෙනි මුක්කුව හරියට ගැහුවොත් තමයි. බාල බඩු නැත්තම් පොළොව හැපෙයි. සද්ද එපා. බබා ඇරෙයි. බබාට හොඳටම නින්ද ගිහින්. ඔන්න සද්දේ නැවැත්තුවා. දැන් එහෙනම් අපිට පුළුවන් ආපහු ගිහිල්ලා පිරමීඩ ගැන පරීක්ෂා කරන්න. අපි කවුරු හරි මෙතන ඉන්න ඕනේ, පොඩි බබාව දාලා යන්න බෑනේ තනියම ඇඳේ. යන්න මං බලා ගන්නම් නියමෙට. පිරමීඩේ බලන්න ඕනේ පුරාවිද්‍යාඥයෝ මම නෙවෙයිනේ. හුඟක් දුර නෙවෙයිනේ. අපි වැඩි වෙලාවක් ගන්නෙත් නෑනේ. බය වෙන දෙයක් නෑ. බබා නිදාගනී අපි ගිහින් එනකල් අපිට. හොඳයි. අපි දැන්ම යමු එහාට. බය වෙන්න එපා මං බලා ගන්නම් බබාව. බබා කොටියා කියන සතා.